සුබ දවසක් කියලා ඔයාලව අදත් පිළිගන්නවා ඕන එකක් අඩුවට YouTube channel එකට. ඔයාලා තාම අපිව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ විතරක් නෙවෙයි, ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් අනිවාර්යයෙන්ම ක්ලික් කරන්න. එතකොට අපි අලුතෙන් වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන් ඔයාලට නොටිෆිකේෂන් එකක් එනවා අපි අලුතෙන් වීඩියෝ එකක් දාලා කියලා. ඉතින් ඒ විස්තරෙත් එක්ක ඔයාලට අද ගෙනාවේ වෙනදා වගේම සාධාරණ මිලකට වටිනම භාණ්ඩයක්. මේක ව්ලොග් එකක් කරන කෙනෙක්ට, වීඩියෝ කරන කෙනෙක්ට, සාමාන්‍ය ට්‍රැවල් කරන කෙනෙක්ට සෑහෙන්න වටින කැමරාවක් කියලා කිව්වොත් නිවැරදි. මේක වර්ගය කිව්වොත් GoPro Hero 8 කියන වර්ගයේ කැමරා එකක්. මේකේ කැමරාව විතරක් නෙවෙයි, ඔයාලට මේත් එක්කම දිග ස්ටික් එකක් හම්බෙනවා. අඩි 5ක් විතර උසයි මේ ස්ටික් එක. ඉතින් මේ ස්ටික් එක කැම් එක හයි කරලා සාමාන්‍යයෙන් උඩින් ෂොට් එකක් ගන්නකොට සාමාන්‍ය ඩ්‍රෝන් ෂොට් එකකට සමාන ෂොට් එකක් ගන්නත් පුළුවන්. මේක කැමරා කරන කෙනෙක්ට, වීඩියෝ කරන කෙනෙක් දන්නවා මේකේ තියෙන වටිනාකම. ඉතින් ඒ සේරමයි මේ තියෙන ටූල්ස් හැම දේත් එක්කම තමයි ඔයාලට මේ GoPro Hero 8 කියන කැමරා එක ලැබෙන්නේ. චාජින් කේබල් එකක්, ට්‍රයිපොඩ් එකක්, ඒ වගේම හෙල්මට් එකට, එහෙමත් නැත්නම් බයික් එකට, බයිසිකල් එකට, ඒ හැම දෙයකටම හයි කරන්න පුළුවන් විදිහේ පාර්ට්ස් ගොඩක් එක්ක තමයි ඔයාලට මේ කැමරාව මිලදී ගන්න පුළුවන් වෙන්නේ. මේ තියෙන මේ අඩි 5ක් විතර උස ස්ටික් එක. මේ කැමරාවේ එකම එක අඩුපාඩුවක් විතරයි තියෙන්නේ. බැටරි එකේ හෙල්ත් එක පොඩ්ඩක් අඩුයි. ඒ කියන්නේ කැමරා කරනවා නම් බැටරියක් අලුතෙන් දාගන්නවා නම් සෑහෙන්න වටිනවා. නැත්තම් බැටරිය ටිකක් පරණ නිසා ඉක්මනට බැටරි බහිනවා. මේ තියෙන ෆෝන් නම්බර් එක බිංදුවයි හැත්ත පහයි හැත්ත හයයි බිංදුවයි විසි දෙකයි හැට නමය. මේ නම්බර් එකට ඔයාට පුළුවන් කෝල් කරලා මේ කැමරාව මිලදී ගන්නවා නම් විස්තර දැනගන්න. මේ කැමරාවේ මුළු මුදල වෙන්නේ 38500යි. ඉතින් මේ වගේ කාලෙක මේ වගේ ගොඩක් පාර්ට්ස් එක්ක ඔයාලට කැමරාවක් හම්බෙන්නේ නෑ මේ වගේ මුදලකට. ඉතින් පරක්කු වෙන්න එපා. ඔයා කැමරා කරන කෙනෙක් නම්, ඔයා ට්‍රැවල් කරන කෙනෙක් නම් ඔයාට මේක සෑහෙන වටිනවා. කැම් එකේ ඩිස්ප්ලේ එකේ පැත්තේ තියෙන ටෙම්පර් ග්ලාස් එකේ පොඩි ඉරක් ගිහිලා තිනවා. ඒ ඇරෙන්න කිසි අවුලක් නැහැ. ඉතින් ෆෝන් නම්බර් එකට දැන්ම කෝල් එකක් දෙන්න. අපි අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. සුබ දවසක්.